ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ ෆෝන් එකේ Play Store එක ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතන search bar එකේ Snapseed කියලා search කරන්න. මේක සම්පූර්ණයෙන් free දෙන app එකක්. දැනටමත් මේ app එක මම install කරගෙන තියෙන නිසා මෙතනින්ම මම open කරගන්නවා. ඕගොල්ලෝ install කරලා නැත්නම් මෙතන install කියලා වැටේ. ඕගොල්ලෝ install කරගන්න ඕනේ මේ app එක. ඊට පස්සේ මෙතන තියෙන plus ලකුණෙන් මගේ gallery මම open කරගන්නවා. ඊට පස්සේ මට edit කරන්න ඕනේ ෆොටෝ එක මම මේ විදිහට open කරගන්නවා. හරි මේ විදිහට open කරගත්තට පස්සේ ඔයගලන්ට මෙතන යට පේනවා පොඩි bar එකක්. මේ bar එකේ tools කියන එක අපි open කරගන්නවා මේ විදිහට. මේ tools panel එකේ ගොඩක් tools තියෙනවා. මේ හැම tool එකක් ගැනම නම් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද එහෙම වුණොත් මේ වීඩියෝ එක ගොඩක් දික් වෙන නිසා අපිට දැනට ඕන කරන්නේ මෙතන තියෙන healing කියන tool එක. මේ tool එක මම මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ මේ ෆොටෝ එක අපිට පේන ගානට zoom කරගෙන මේ විදිහට එක pimple එකක් උඩ touch කරපුවම ඔයගලන්ට පේනවා ඒක සම්පූර්ණයෙන්ම මැකිලා යනවා. ඊට පස්සේ අපි මේ face එකේ තියෙන pimples blackheads සේරම සම්පූර්ණයෙන් මේකින් එකට මකලා දාන්න ඕනේ. ඊට පස්සේ මෙතන යට තියෙන right එක ක්ලික් කරලා මේක ඕකේ කරගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට ලොකු වෙනසක් පේනවා ඉස්සලා තිබ්බ ෆොටෝ එකේ දැන් තියෙන ෆොටෝ එකේ. ඉතින් මේක ස්කින් එක තව ටිකක් ස්මූත් කරගන්න පුළුවන්. මේකට පොඩි රීටච් එකක් දුන්නා නම් ඒක කරන්නේ මෙතන තියෙන tool panel එකට ආයෙත් ගිහිල්ලා මෙතන portrait කියන tool එක මම open කරගන්නවා. ඊට පස්සේ මම මෙතන smooth කියන effect එක select කරගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් spotlight එක skin smoothing එක වගේ ගොඩක් setting ඔයගලන්ගේ ෆොටෝ එකට balance වෙන විදිහට මේ විදිහට වෙනස් කරගන්න. හරි ඊට පස්සේ අපි මේ ෆොටෝ එක save කරගන්න ඕනේ. ඒකට මෙතන යට bar එකේ තියෙන export කියන tab එක අපි open කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් export දීපුවම ඔයගලන්ගේ gallery එකට මේ ෆොටෝ එක save වෙනවා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් SL සමග YouTube channel එක subscribe කරන්න, like කරන්න, ඒ වගේම මගේ වීඩියෝස් ආදාවටම ගෙන්න ගන්න ඕන නම් පල්ලෙහා තියෙන bell icon එක ඔබන්න. වීඩියෝ editing ගැන විස්තර කතා කරමු පල්ලෙහා තියෙන comment section එකේ. ආයෙත් හම්බෙමු අලුත් වීඩියෝ එකකින්.